සුප්‍රීම උසාවිය කිව්වා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 12 එක වගන්තියට මුළු පනතම පූර්ණ වශයෙන් පටහැනි කියලා. ඒ 54න් 13ක් සංශෝධනය කරන්නට තීරණය කළා තියෙනවා. අනිත් එක මේ පනත ක්‍රියාත්මක වෙන්නේ අද හෙට නෙමෙයි. අනාගතයේදී ආණ්ඩු බලය ගන්න ලැබෙන කණ්ඩායමට තමයි මේකේ ප්‍රශ්න ඇති වෙන්නේ. සමහරු අදි නීතිඥ කිව්වට අදුමතරමේ අදි පණ්ඩිතකමක්වත් නැහැ. ශ්‍රේෂ්ඨාධිකරණයේ නිගමනය කියව ගන්න බැරි නීතිඥවරු ඉන්නෙක් ගැන කනගාටු වෙනවා ගරු කතානායකතුමනි. ශ්‍රේෂ්ඨාධිකරණ නිගමනයේ තියෙන්නේ ව්‍යවස්ථාවට පටහැනි කරුණු තියෙනවා. ඒක හැබැයි නිවැරදි කර ගැනීම සඳහා සංශෝධන ඉදිරිපත් කළා තියෙනවා. මේ පනත අපි නිවැරදිව ගෙනල්ලා තියෙනවා. එක් දවසක විවාදයක් නම් තියෙන්නේ වැඩිමනොත් 25කට 30කට තමයි අදහස් දක්වන්න හම් වෙන්නේ. පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ට තමන්ගේ අදහස ඔබතුමන්ලට බහුතරයේ තියෙනවා නම් සම්මත කරගන්න. හරි. ඉතින් ඒක අදම කරගන්න මොකද්ද තියෙන හදිස්සිය? එහෙම නැත්නම් කතානායකතුමනේ අපි මන්ත්‍රීවරයෙට මෙතෙන්ට එන එකේ තේරුම මොකක්ද? පොඩ්ඩක් ඉඳගන්නකෝ. මොලේ තලා ගන්න තුන ඉඳගන්නකෝ පොඩ්ඩක්. මමනේ කතා කරන්නේ. මරණාධාර සමිතියකවත් ඡන්දය ඉල්ල ගන්න බැරි එක්කෙනෙක් ඉඳගන්නකෝනේ. මේකට මීට වැඩිය බලතල දෙන්න ඕනේ කියලා විපක්ෂෙන් යෝජනා වුණා. එතුමා කියන්නේ මරණාධාර සමිතිය කටත් මන් සුදුසු නෑ කියලා. එතුමලගේ පක්ෂේ නායකයෝ තමයි එතනින් මාව පත් කරේ. ඉතින් එතනින් පත් කරා විතරක් නෙවෙයි සෞභාග්‍ය දැක්ම ලිවීමටත් මාව ඒ කමිටුවෙත් කොටස්කාරයෙක් කරගත්තා. සෞභාග්‍ය දැක්මට අනුකූලද මේක? මේගොල්ලෝ රට බංකොලොත් කරපු නිසා තමයි මේවා විකුණන්නේ. ඔයගොල්ලෝ බංකොලොත් කරුවානේ සතේ අතේ නෑ. දැන් ඩයිකෝඩ් ගහගෙන රට බංකොලොත් කරලා නිකම් මේ දාලේ යන්න මේක තවත් කඩනතෝ දාලේ යන්න. මේ පාර්ලිමේන්තුවේ 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය සංශෝධනය කළ සම්මත කළේ එක දවසේ. මේක මරණාධාර සමිතියක් නෙමෙයි, මේක පාර්ලිමේන්තුවක්. ඔබතුමා හිතනවා මරණාධාර සමිතියක් කියලා මේක. සැරින් සැරේ ඕඩර් මම සභානාය you better go through the standing orders. මේක පාර්ලිමේන්තුවක්. කරුණාකරලා මන්තුමා නිසා ඉස්සෙල්ල ඔබ කියවලා ඉන්න. පාර්ලිමේන්තුවට ඇවිල්ලා දැන් අවුරුදු 4ක් වෙනවා. තාම සාවර නියෝග දන්නේ. මහලුකොඩ ලෝකේ පුරා ගිහිල්ලා කයිය ගහනවා. මේ සභාවේ වැඩ කරන ක්‍රමයට තමයි ස්ථාවර නියෝග තියෙන්නේ. ඒක තමයි ඒක ඒගොල්ලන්ගෙන් අහන්න. මම හිටියා නම් දාන්නේ නැහැ ඔයාව. මම කලින් සැරේ දැම්මෙත් නැහැ, හිටියා නම් දාන්නෙත් නැහැ. ඒ පිස්සම්බ පාර්ලිමේන්තුවට දාලා හරියන්නේ නැහැ. තමන්ගේ තනි බලයට හිතු මතයට මේක කරන්නේ නැතුව අපි මේක පිළිබඳව තවදුරටත් සාකච්ඡා කරලා මේ සම්මත කරගන්නවද නැද්ද කියන තීන්දුව හෙට දවසේ පුළුල් සාකච්ඡාවකින් පසුව මේ ඉෂ්ට කිරීම වැදගත්. මේක මේ ආණ්ඩුව ගේන හින්දා විරුද්ධ වෙන්න සිද්ධ වෙලා තියෙනවා. විපක්ෂෙට ලොකු මතයක් හදලා තියෙනවා මෙන්න මේ පනත ගෙනල්ලා තියෙන්නේ මේක විකුණන්න කියලා. මම මෙතන අභියෝග කරනවා කාට හරි විකුණන්න ඕන නම් මේ දැන් තියෙන පනත ඇතුලේ විකුණන්න පුළුවන්. දැන් ලංකා විදුලි පුද්ගලිකම සමාගම කියලා ඒක පෞද්ගලික ආයතනයක්ද? නෑ, විදුලි පුද්ගලිකම සමාගම කියලා 100%ක් කොටස් තියෙන ආණ්ඩුවට. සමහරු කියනවා මේ පනත ගෙනල්ලා තියෙන්නේ ඇමතිවරයාගේ බලය වැඩි කරගන්න කියලා. ඇමතිවරයා පාවිච්චි කරනවා නම් බලය දැන් තියෙන පනත තමයි හොඳම බලවත්ම පනත. සාමාන්‍යධිකාරිවරයා ඕනනම් මට ගෙදර ඉන්න මගේ ඩ්‍රයිවර් ගෙනල්ලා සාමාන්‍යධිකාරිවරයා කරන්න පුළුවන්. අද ඉන්න නිලධාරි සේවක අති බහුතරය මේ ප්‍රතිසංස්කරණයට පක්ෂයි. මම පහුගිය කාලේ මේ පිළිබඳව හොඳට අපි අධ්‍යයනය කරා. අධ්‍යයනය කරා මොකද මේ පනත වෙනස් වුණාට පස්සේ සමහරුන්ට තියෙන බිස්නස් නැති වෙනවා. ඇත්ත කතාව. මේක ඉන්නවා සමහරු තමන්ගේම සමාගම් වලට තමයි දීලා තියෙන්නේ කොන්ත්‍රාත් ටික. දැන් මේ කියනවානේ අපි මේ පුද්ගලික කරන්න යන්න කියලා. මේ විදුලි බල මණ්ඩලය ඇතුලේ තියෙන දැන් සේවාවන් තියෙන්නේ පුද්ගලික අංශෙත් එක්කනේ. මේ ගස් අතු කපන තියෙන්නේ කොහෙද? විදුලි බල මණ්ඩලයද කරන්නේ? නෑ, පුද්ගලික කම්පැනි කරන්නේ. කනෙක්ෂන් දෙන්නේ විදුලි බල මණ්ඩලයද? නෑ, විදුලි බල මණ්ඩලය නේ පෞද්ගලික ආයතන දෙන්නේ. ඩිස්කනෙක්ෂන් බැනුම් අහන්නේ අපි. ඩිස්කනෙක්ෂන් කරන්නේ කවුද? ඩිස්කනෙක්ෂන් කරන්නේත් පුද්ගලික ආයතන. ඒ කට්ටියට ඕන තැන් වලින් තමයි වාහන ටික අරන් තියෙන්නේ, ගොඩනැගිලි ටික අරන් තියෙන්නේ. හැබැයි එකක් මතක තියාගන්න ඇමතිවරයතුමා, ඔබතුමාට බලය තියෙන්න ඕනේ. හැබැයි ඔබතුමා පෞද්ගලික අංශයක විධායක නිලධාරියෙක් නෙවෙයි. හැබැයි ඔබ පත් වෙලා ඉන්නේ අයිතිකාරයා හැටියට නෙවෙයි, මුරකරුවෙක් හැටියට. ඔයාලට අත ඔසවන්න බැරි වෙනවා. මොකද මහින්ද රාජපක්ෂ මහත්තයා කියපු විදිහට ඔයාලා මේකට විරුද්ධ වෙන්න ඕනේ. අවිධිමත් ආකාරයෙන් දුර්වල රටට හානියක් වෙන පනතක් ඉදිරිපත් වීම ගැන අපි කනගාටු වෙනවා. ඇයි නීතිපතිවරයාගේ කොන්ෆරන්ස් එකක් ගත්තේ නැහැ? ඇයි විශේෂයෙන්ම මේ පාර්ලිමේන්තුව දැනුවත් නොකරේ? ඇමතිවරයාගේ බලතල ක්‍රියාත්මක කිරීමේදී ඕනම් පුළුවන් ව්‍යවස්ථාදායක සභාවේ අනුමැතියත් ලබාගෙන ඒ වැඩපිළිවෙල ක්‍රියාත්මක කිරීම. හොඳ, මම පිළිතුරු දෙන්න හිටියේ අවසානයේදී. නමුත් මම හිතනවා අද විපක්ෂ නායකතුමාට වැදගත් දවසක් ඉඳා ඔබතුමාට අද විවාදෙකුත් තියෙන හින්දා හවස සූදානම් වෙන්න අවස්ථාවක් දෙන්න උන අනුර කුමාර දිසානායක මන්තුමා බලාගෙන ඉන්න හින්දා මම හිතන්නේ ඒක නිසා අවබෝධයෙන් කතා කරන්නේ කවුද කියන එක පිළිබඳව ජනතාව හොඳට තේරුම් ගනි. මම නෙවෙයි රටේ ව්‍යවස්ථාව හදලා තියෙන්නේ. රජයේ යටතේ පවතින ආයතනයක් නම් රජයේ ව්‍යවස්ථාපිත ආයතනයක් නම් ඒ ව්‍යවස්ථාපිත ආයතනයට පත් කරන්නේ ඒ විෂය භාර අමාත්‍යවරයා.
ඉතින් ඔබතුමන්ලා කැමති නම් ආයතන ටික පෞද්ගලික අංශයට දීලා රජය හෝ ඇමතිවරයා පත් නොකර ඉන්න ඔබතුමන්ලා තීන්දුව ගන්න පුළුවන්. මම කොහෙවත් මේකේ දාලා නැහැ මේ පනත ක්‍රියාත්මක වෙච්ච දවස් ඉඳලා කාන්චන විජේසේකර විදුලිවල ඇමතිවරයා හැටියට දිගටම ඉන්නවා කියන එක. අද ඉන්න ඇමතිවරයා කාන්චන විජේසේකර ඇමතිවරයා ඇමතිවරයාට අසීමිත බලතල ඇමතිවරයාට අවශ්‍ය තරම් බලතල සීබී ඉලෙක්ට්‍රිසිටි බිල් එක අරහා ඇමතිතුමාට ලැබෙනවා කියන එක තමයි ඇත්ත තත්ත්වය. මේ පනත කොච්චර හදිස්සියෙන් මේ පාර්ලිමේන්තුව හරහා සම්මත කරගන්න යනවද කියන එක පිළිබඳ ලොකු සැකයක් තියෙනවා. 69 ලක්ෂයක් ජනතාවගේ ජනවරමට පස්සහරවල තමයි අද මේ විදුලි පනත ගෙනල්ලා තියෙන්නේ. තනි පෞද්ගලික ආයතනයක ඒකාධිකාරියක් ඇතිනො. දැන් මේ පනතෙන් ඔබතුමන්ලා කරන්නේ ඒකට අවශ්‍ය කරන නෛතික පදනම හදලා දෙන්නේ. ඉතින් මේක හංගන්න දෙයක් නැහැ. මේකේ රහස හරි පැහැදිලි. මේක ඉන්දියාවේ අදානි කම්පැනියට දෙන්න ගෙනාපු පනත. ඒක කොලේ වහන්න දෙයක් නැහැ. මට කලින් කවුරු හරි ගෙනාවා මම නෙමෙයි ගෙනාවේ ඒ කතා බයිලා. හැම දිස්සකම මේක ලඝු කරන්න හදනවා විකුණන්න හදනවා කියලා. අද ගුවන්තොටුපළ ගත්තම වෙනම සමාගමක් විදියට තියෙන්නේ. අද විදුලි බල මණ්ඩලයේ ලෙකෝ එක ගත්තම වෙනම සමාගමක් විදියට තියෙන්නේ. හැබැයි සමාගම් වෙන් වෙච්ච පළියට ඒක පෞද්ගලීකරණය වෙනවා කියලා කොහෙවත් සඳහන් වෙන්නේ නැහැ. 90%කට වැඩිය ජනතාව මේක අනුමත කරනවා.